කොහොමද Learn English with Harsh YouTube channel එකට ඔයාලව අද සාදරයෙන් පිළිගන්නවා. අද මම කරන්න බලාපොරොත්තු වෙන්නේ අපි අලුත් ක්‍රමයට හරි විදිහට spoken English පාඩම් මාලාවේ 35 වෙනි පාඩම. ඉතින් පාඩම් 34ක් පුරාවටම ඔයාලා දන්නවා මුලින්දම අපේත් එක්ක එකතු වුණා නම් මම ඉංග්‍රීසි movies ඒ වගේම TV series වලින් ගන්න English phrases නැත්නම් sentences ඔයාලට කියලා දුන්නා. පහුගිය පාඩම් 34 පුරාවටම ඒව සිංහල තේරුමත් එක්ක කියලා දෙන්නේ. ඉතින් ඉංග්‍රීසි කතාවේදී වැදගත් වෙන්නේ අපි තනි වචනෙන් ඉගෙන ගැනීම නෙවෙයි. වාක්‍ය ඛණ්ඩ එහෙම නැත්නම් සම්පූර්ණ වාක්‍යයක් විදිහට අපි ඉගෙන ගත්තොත් අපිට මේ ඉංග්‍රීසි භාෂාව තා හොඳින් කතා කිරීමට හැකියාව ලැබෙනවා. ඉතින් මම දැන් පාඩම් 34 පුරාවට විශාල ප්‍රමාණයක් මේ English phrases නැත්නම් ඉංග්‍රීසි වාක්‍ය ඛණ්ඩ එහෙම නැත්නම් වාක්‍යයන් සිංහල තේරුමත් සමග කියලා දුන්නා. ඉතින් මම කියලා දුන්නා ඔයාලට මුලින්දම මේක කොහොමද කරගෙන යන්න ඕන විදිහ. ඒ කියන්නේ ඔයාලා පොතක් මේන්ටේන් කරන්න කිව්වා. මේ මම කියලා දෙන හැම වාක්‍ය ඛණ්ඩයක්ම එහෙම නැත්නම් වාක්‍යයක්ම ඒ පොතේ සටහන් කරගන්න කිව්වා සිංහල තේරුමත් එක්ක. ඊට පස්සේ නැවත ඒක කියවීම තුළින් ඔයාලට මේ spoken English භාවිතය හොඳින් කරගෙන යාමට හැකියාව ලැබෙනවා කියලා මම ඔයාලට කිව්වා. ඉතින් කටපාඩම් කරත් කමන්නේ අවශ්‍ය වෙන මේ වාක්‍ය ඛණ්ඩ එහෙම නැත්නම් වාක්‍යයක්. එතකොට ඔයාලට ඉංග්‍රීසි දිනදා ජීවිතයේදී භාවිතා කරනකොට ඒවා අදාළ තැන්වලදී යොදා ගනිමින් ඉතා පහසුවෙන් ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව ලැබෙනවා කියලා මම ඔයාලට සඳහන් කරා. ඉතින් අදත් සුපුරුදු පරිදි ඒ අලුත් ක්‍රමයට හරි විදිහට spoken English පාඩම් මාලාවේ 35 වෙනි පාඩම තමයි මම ඔයාලා හැමෝගෙම හර දක්වන සූදානම් වෙන්නේ. ඉතින් අද මුලින් එකතු වෙන කෙනෙක්ට මම බොහොම ආදරෙන් ඉල්ලා සිටිනවා මම මේ අලුත් ක්‍රමයට හරි විදිහට spoken English පාඩම් මාලාවේ lesson 1 ඉඳන් බලන්න. lesson 1 වලදී මම පැහැදිලි කරනවා මේ පාඩම් මාලාවේ මගේ අරමුණ මොකක්ද කියන එක. ඉතින් පාඩම් මේ 34ක් පුරාවටම කියලා දුන්න ඒ වාක්‍ය ඛණ්ඩ වාක්‍යයන් වල පොතක සටහන් කරගෙන නිවැරදිව සටහන් කරගෙන සිංහල තේරුමත් එක්ක සටහන් කරගෙන ඒවා නැවත පාඩම් කරමින් මේ ඔයාලගේ ඉංග්‍රීසි දැනුම spoken English හැකියාව වර්ධනය කරගන්න උත්සාහ ගන්න කියලා මම බොහොම ආදරෙන් ඉල්ලා සිටිනවා. ඉතින් වීඩියෝ එක පටන් ගන්නට කලින් මම බොහොම ආදරෙන් ඉල්ලා සිටිනවා මගේ channel එක subscribe කරන්න නැත්නම් subscribe කරන්න, දන්න අයට මේ වීඩියෝ share කරන්න. එහෙනම් අපි අද දවසේ අලුත් ක්‍රමයට හරි විදියට spoken English පාඩම් මාලාවේ 35 වෙනි පාඩම මේ විදියට පටන් ගමු. හරි. අපි බලමු අද දවසේ කතා කරන මුල්ම වාක්‍ය පහ මොනවද කියලා. Why don't you play with your roommate? Why don't you play with your roommate? අයියෝ ඔයාගේ roommate එක්ක සෙල්ලම් කරන්නේ නැත්තේ? Why don't you play with your roommate? අයියෝ ඔයාගේ roommate එක්ක සෙල්ලම් කරන්නේ නැත්තේ? He's not a big fan of football. ඔහු ඒ තරම්ම මේ හොඳ රසිකයෙක් නෙවෙයි ෆුට්බෝල් වලට. එහෙම නැත්නම් ඔහු ඒ තරම්ම කැමැත්තක් නැහැ ෆුට්බෝල් වලට. He's not a big fan of football. He spends most of his time in his room. ඒ කියන්නේ මොකද්ද? ඔහුගේ වැඩි කාලයක්ම ගත කරන්නේ ඔහුගේ කාමරේ. ඔහු වැඩි කාලයක් ගත කරන්නේ ඔහුගේ කාමරේ තමයි ඔහුගේ කාලේ වැඩි ප්‍රමාණයක් ගත කරන්නේ. I thought it would be fun if the three of us had some beers and got to know each other. මම හිතුවා ඒක ගොඩක් ෆන් එකක් වෙයි අපි තුන් දෙනා එකට බියර් අරගෙන එකිනෙකාව හඳුනාගත්තොත් ඒක ගොඩක් ෆන් එකක් වෙයි කියලා මම හිතුවා. අපි තුන් දෙනාම බියර් එකක් බීලා එකිනෙකාව හඳුනාගත්තොත් ඒක ගොඩක් ෆන් එකක් වෙයි කියලා මට හිතුණා. How can they do this to me? කොහොමද එයාලා මට මෙහෙම කරන්නේ? How can they do this to me? කොහොමද එයාලා මට එහෙම කරන්නේ? How can they do this to me? හරි අපි නැවත බලමු. Why don't you play with your roommate? අයියෝ ඔයාගේ roommate එක්ක සෙල්ලම් කරන්නේ නැත්තේ? He's not a big fan of football. ඔහු ඒ තරම්ම හොඳ රසිකයෙක් නෙවෙයි ෆුට්බෝල් වල. එහෙම නැත්නම් ඔහු ඒ තරම් ෆුට්බෝල් වලට කැමැත්තක් නැහැ. He spends most of his time in his room. ඔහුගේ කාලයෙන් වැඩි ප්‍රමාණයක් ගත කරන්නේ ඔහුගේ කාමරේ. I thought it would be fun if the three of us had some beers and got to know each other. මම හිතුවා ඒක හරිම ෆන් එකක් වෙයි. ආතල් දෙයක් වෙයි
අපි තුන් දෙනා එකට බියර් අරගෙන එකට කාව හඳුනගත්තොත් how can they do this to me? කොහොමද යාළුවා මට මෙහෙම කරන්නේ? කොහොමද යාළුවා මට මෙහෙම කරන්නේ? හරි. මේ ටික ඔයාලා අර පොතේ සටහන් කරගන්න සිංහල තේරුමත් එක්ක. හරි. ඊට පස්සේ I don't feel like talking. මට කතා කරන්න හිතෙන්නේ නැහැ මේ වෙලාවට. I don't feel like talking. මට කතා කරන්න හිතෙන්නේ නැහැ. සමහර වෙලාවට මොකක් හරි upset mood එකක ඉන්නකොට කතා කරන්න හිතෙන්නේ නැහැ කියලා අපිට කියන්නේ කොහොමද? අපිට කියන්න පුළුවන් I don't feel like talking. මට කතා කරන්න හිතෙන්නේ නැහැ. This was the greatest thing that ever happened to me. මේක මට වෙච්ච වැදගත්ම දෙයක්. මේක මට වෙච්ච වැදගත්ම දෙයක්. එහෙම නැත්නම් කොහොමද මේක තමයි මට වෙච්ච ලොකුම දේ. This was the greatest thing that ever happened to me. මේක තමයි මට වෙච්ච ලොකුම දේ. I want you out of the apartment now. මට ඕන ඔයා මගේ apartment එකෙන් දැන් පිටත් වෙලා යන්න. කොහොමද කියන්නේ? I want you out of the apartment now. මට ඕන ඔයා මගේ apartment එකෙන් දැන් පිටත් වෙලා යන්න. You are not mad at me for getting fired and everything. මේක ප්‍රශ්නයක් විදියට අහන්නේ. You are not mad at me for getting fired and everything. ඔය මාත් එක්ක මේ තරහ නැද්ද මේ මම මේ හැම දෙයකින්ම සහ මගේ ජොබ් එකෙන් ඉවත් කළ එක ගැන ඔයා මාත් එක්ක මේ තරහ නැද්ද? You are not mad at me for getting fired and everything. මම මේ හැම දෙයකින්ම සහ ජොබ් එකෙන් ෆයර් මේ ඉවත් කළ එක ගැන ඔයා මා එක්ක අමනාප නැද්ද? Why do we always have to do everything according to your timetable? ඇයි අපි නිතරම මේ හැමදේම කරන්න ඕන ඔයාලගේ ටයිම් ටේබල් එකට අනුව? ඔයාලගේ කාලසටහනකට අනුව ඇයි අපි හැමදේම කරන්න ඕන? ඇයි අපි හැමදේම කරන්න ඕන ඔයාලගේ ටයිම් ටේබල් එකට අනුව? කොහොමද කියන්නේ? Why do we always have to do everything according to your timetable? නැවත බලමු. I don't feel like talking. මට කතා කරන්න හිතෙන්නේ නැහැ. This was the greatest thing that ever happened to me. මේක තමයි මට වෙච්ච ලොකුම දේ. I want you out of the apartment now. මට ඕන ඔයා දැන් මගේ apartment එකේ පිටත් වෙලා යන්න. You are not mad at me for getting fired and everything. ඔයා මේ හැම දෙයකටම සහ මාම ජොබ් එකෙන් අයින් වෙච්ච එක ගැන ඔයා මාත් එක්ක අමනාප එහෙම නැද්ද? Why do we always have to do everything according to your timetable? ඇයි අපි හැමදේම කරන්න ඕන ඔයාලගේ කාලසටහනට අනුව? හරි. මේක සටහන් කරගන්න. හරි. ඊළඟ වාක්‍ය පහ බලමු අපි. This is why I don't date women who read. මේක තමයි මම මේ කියවන අයත් එක්ක මේ සම්බන්ධකම් පවත්වන්නේ නැත්තේ. This is why I don't date women who read. ඒකයි මම මේ කියවන අයත් එක්ක සම්බන්ධකම් පවත්වන්නේ නැත්තේ. What are you still doing here? මොනවද ඔයා තවම මෙහි කරන්නේ? What are you still doing here? මොනවද ඔයා තවම මෙහි කරන්නේ? I don't know what you are talking about. මම දන්නේ ඔයා මොනවා ගැනද කතා කරන්නේ කියලා. I don't know what you are talking about. I have never seen this part before. මම කවදාවත් මීට කලින් මේ කොටස දැකලා නැහැ. I have never seen this part before. මම කවදාවත් මේ කොටස මීට කලින් දැකලා තිබුණේ නැහැ. I have never seen this part before. Why don't you take Mike to the game? ඇයි ඔයා මයික් ගේම් එකට එක්කගෙන යන්නේ නැත්තේ? Why don't you take Mike to the game? ඇයි ඔයා මයික් ගේම් එකට එක්කගෙන යන්නේ නැත්තේ? I නැවත බලමු. This is why I don't date women who read. මේකයි මම මේ කියවන අයත් එක්ක සම්බන්ධකම් පවත්වන්නේ නැත්තේ. What are you still doing here? මොනවද ඔයා මෙතන තවම කරන්නේ? I don't know what you are talking about. මන් දන්නේ ඔයා මොනවටද මේ කතා කරන්නේ කියලා. I have never seen this part before. මම කවදාවත් මේ කොටස මීට කලින් දැකලා තිබුණේ නැහැ. Why don't you take Mike to the game? ඇයි මයික් මේ ගේම් එකට එක්කගෙන යන්නේ නැත්තේ? Why don't you take Mike to the game? ඇයි මයික් මේ ගේම් එකට එක්කගෙන යන්නේ නැත්තේ? මේකත් සටහන් කරගන්න. ඉතින් අද දවසේ අවසාන වාක්‍ය පහ කතා කරන්නේ. ඉතින් අද දවසකට වාක්‍යයන් sentences 20ක් ඔයාලට කියලා දෙනවා ඉංග්‍රීසි කතාවට වැදගත් වෙන. ඉතින් ඒක සුදුසු පරිදි ඔයාලා දිනදා කතා කරනකොට
අවශ්‍ය තැන්වලදී මේවා ඔයාලට යොදා ගන්න පුළුවන්. හැබැයි ඒව යොදා ගන්න නිකන් මෙහෙම බලලා බෑ. ඔයාලා නැවත කියවන්න කටපාඩම් කරගත්තත් කමන්නේ. එතකොට ඔයාලට අදාළ තැන්වලදී ඉක්මනටම ඔයාලට මේ වචනය ඔයාලට කතා කරන්න පුළුවන්කම ලැබෙනවා. වාක්‍යයක්. හරි. ඊළඟට අවසාන වාක්‍ය පහ. You guys are not going to believe what happened. You guys are not going to believe what happened. ඔයාලා යාළුවනේ විශ්වාස කරන්නේ නැහැ මොකක්ද උනේ කියලා. You guys are not going to believe what happened. මොකක්ද උනේ කියලා ඔයාලා යාළුවනේ විශ්වාස කරන්න එක නැහැ. You can watch our movie if you want. ඔයාට පුළුවන් අපේ මූවි එක බලන්න ඔයාට ඕන නම්. I missed the first time of everything. මට හැම දෙයකම පළවෙනි වතාව මග ඇරෙනවා. I missed the first time of everything. මට හැම දෙයකම පළවෙනි වතාව මග ඇරෙනවා. I missed the first time of everything. මට හැම දෙයකම පළවෙනි වතාව මග ඇරෙනවා. I want him for a whole weekend. මට ඔහු ඕන සම්පූර්ණ සතියාන්තයක්ම. Do you know we can see you from here? Do you know we can see you from here? ඔයා දන්නවද අපිට පුළුවන් ඔයාව මෙහි ඉඳන් බලන්න. Do you know we can see you from here? ඔයා දන්නවද අපිට පුළුවන් ඔයාව මෙහි ඉඳන් බලන්න. හරි. නැවත බලමු. You guys are not going to believe what happened. ඔයාලා යාළුවනේ විශ්වාස කරන එක නැහැ මොකද්ද උනේ කියලා. You can watch our movie if you want. ඔයාලට පුළුවන් අපේ මූවි එක බලන්න ඔයාට ඕන. I missed the first time of everything. මට හැම දෙයකම පළමු වතාව මග ඇරෙනවා. I want him for a whole weekend. මට ඔහු ඕන සම්පූර්ණ සති අන්තයක්ම. Do you know we can see you from here? ඔයා දන්නවද අපිට පුළුවන් ඔබව මෙහි ඉඳන් බලන්න. හරි. ඉතින් ඔය වාක්‍යයන් පහ තමයි අද දවසේ මට ඔයාලට කියලා දෙන්න ඕනේ. ඉතින් මේකත් සටහන් කරගන්න. දැන් මේ වෙනකොට මම හිතන්නේ විශාල ප්‍රමාණයක් මම කියලා දීලා ඇති ඉංග්‍රීසි කතාවට වැදගත් වෙන වාක්‍ය ඛණ්ඩයන් සහ වාක්‍යයන්. ඉතින් ඒවා නිකන් ඉන්න එපා. හැම අවස්ථාවකදී මේවා සටහන් කරගෙන පොතේ නැවත කියවන්න. නැවත කියවලා ඒක කටපාඩම් කරගෙන ඔයාලා එදිනෙදා ජීවිතයේදී කතා කරද්දී මේ දේවල් අදාළ තැන්වලදී ප්‍රයෝජනෙට ගන්න. එතකොට ඔයාලට එදිනෙදා කතාව පහසුවක් වෙයි කියලා මට 100%ක්ම විශ්වාසයෙන් යුතුව කියන්න පුළුවන්. ඉතින් මේකත් සටහන් කරගන්න. මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් විදියට වීඩියෝ යට ඉදිරිපත් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මගේ Learn English with Harshi Facebook page එක තියෙනවා. ඒ page එකට ගිහිල්ලා ඔයාලට message එකක් දාන්න පුළුවන්. ඉංග්‍රීසි භාෂාව සම්බන්ධව යම් ගැටලුවක් තියෙනවා නම් ඔයාලට message එකක් දාලා අහන්න පුළුවන්. එහෙනම් අදට අලුත් ක්‍රමයට හරිය විදියට ස්පෝකන් ඉංග්‍රීසි පාඩම් මාලාවෙන් අද පාඩම අවසන් කරනවා. ආයෙ නැවත අර්ථවත් වූ වීඩියෝ එකකින් හමුවෙනතුරු ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි.